ආයිබෝන් සුබ දවසක්. ඔයාලා මේක තුලා ඉන්නේ SLEC work මගින් ගෙන යන තවත් එක් වීඩියෝ එකකට. ඉතින් ඔයාලා මගේ channel එක දැනටමත් subscribe කරලා නැත්නම් දැනම subscribe කරන්න. මොකද කාර්මික ශිල්පය දන්න සිංහලෙන් කියලා දෙන ලංකාවේ අංක 1 YouTube channel එක අපේ SLEC work YouTube channel එක. ඉතින් වැඩි විස්තර කතා නොකර අපි යමු අද මාතෘකාව මොකක්ද කියලා බලන්න. ඔයාලා PVC බට නිවසේ පාවිච්චි කරලා තියෙනවා නම් ඉවත දාලා තිනවා නම් අන්න ඒ PVC බටෙන් ප්‍රයෝජනයක් ගන්න. ඒ ඉවත් දාලා තියෙන PVC බටෙන් ලාම්පුවක් හදන්න, ලැම්ප් ෂේඩ් එකක් හදන්න. ඉතින් මේක ප්‍රයෝජනට ගන්න. නිවස අලංකාරවත් කරගන්න අද මේ වීඩියෝ එක ඔයාලට බෙහෙවින් උපකාරී වෙවි. ඉතින් අපි බලමු ඉවත දාන PVC බට පාවිච්චි කරලා ගෙදර වෝල් එකට ලස්සන ඩෙකොරේෂන් ලයිට් එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ සඳහා මම අද පාවිච්චි කරනවා අඟල් 3 PVC බට ඒ වගේම motor winding paper. ඉතින් මේක ඔයාලට motor winding කරන තැනකින් ඒ වගේම hardware shop වල ඒ වගේම electrical spare parts විකුණන shop වල මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. මේකෙන් අඩියක් රුපියල් 100ක් වගේ වෙනවා. ඉතින් ඒ වගේම PVC බට කෑල්ලක්, motor winding papers, ඒ වගේම bulb එකක්, ඒ bulb එක රැඳවීම සඳහා holder එකක්, wire කැබලි කිහිපයක්. ඉතින් ඒ වගේම ටොයි ස්ප්‍රේ එකක් නම් මේක පාවිච්චි කරනවා මේ ලයිට් එක පාට ගැන්වීම සඳහා. ඉතින් අපි බලමු මේ ඉවත දාන PVC බට වලින් ඊට අමතරව මම ඉහතදී සඳහන් කර උපකරණ වලින් කොහොමද මේ ලාම්පුව මේ ඩෙකොරේෂන් ලැම්ප් එක නිර්මාණය කරගන්නේ කියලා.
හරි. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට අදහසක් ආවා නම් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන් තවත් යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් පහතින් කමෙන්ට් කරන්න. channel එක subscribe කරලා නැත්නම් දිගටම subscribe කරලා එකතු වෙලා ඉන්න SLEC work අපේ කාර්මික YouTube channel එකත් එක්ක. ඉදිරි වීඩියෝ එක හම්බෙන තුරු ඔයාලට සුබ දවසක්.